සාදර පිළිගන්නවා අදත් ටෙක් විත් කෙමි පොඩ්ඩක් YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න පුළුවන් සුපිරිම ඇප් දෙකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔය කට්ටිය Play Store එක ඕපන් කරගෙන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ස්ක්‍රීන් රෙකෝඩර් කියලා. සර්ච් කරාට පස්සේ ඔය කට්ටියට එනවා ඇති පළවෙනියට පහළට ආවට පස්සේ ඒසෙට් ස්ක්‍රීන් රෙකෝඩර් කියලා. ඉතින් ඔය කට්ටිය ඒ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න MB 10කට වගේ ඔය කට්ටියට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක රිලීස් වෙලා තියෙන්නේ 2014 නොවැම්බර් 11 වෙනි දින. ඉතින් මේක අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා 2021 මැයි 30 වෙනිදා. ඉතින් ඔය කට්ටියට මේක ඩවුන්ලෝඩ් කරන්න ඔය කට්ටිය ඉතින් මේක සුපිරිම ස්ක්‍රීන් රෙකෝඩර් එක. ඉතින් අපි මේක ඕපන් කරන් බලමු කොහොමද කියලා. ඉතින් මම මේව ඩවුන්ලෝඩ් කරන ලින්ක් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. ඔය කට්ටිය ඉතින් ඒ වලින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් පළවෙනියට පේනවා ඇති ඒකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න කියලා අපිට ඒකින් ගයිඩ් කරනවා. ඉතින් ඔය කට්ටිය ඕකේ දෙන්න. මෙතනත් ඕකේ දෙන්න. ඉතින් ඔය කට්ටියට ඇති ඒකේ මෙන්න වගේ තමයි තුනකට බෙදලා තියෙන එකක් වීඩියෝ, අනික ඉමේජ්, අනික සෙටින්ග්ස් කියලා. ඉතින් ඔය කට්ටිය මේක ඔය කට්ටිය කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් මෙතන තමයි මේ බටන් එක තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය පුළුවන් මේකේ සෙටින්ග්ස් ගිහිල්ලා ඒක ඕනනම් අයින් කරන්න උනොත් මේ මෙතන මේ කැරකෙන එක. ඉතින් ඔය කට්ටිය පුළුවන් ඒක අයින් කරනවත්. ඉතින් ඔය කට්ටිය මේ ස්ක්‍රීන්ෂොට් එහෙම ටූල් බාර් තියෙන ඒවා ඔන් කරගන්න, කැමරා තියෙන ඒවා ඔන් කරගන්න. ඉතින් මම කැමරාව ඔන් කරන්නේ නැහැ. ඉතින් ඔය කට්ටිය මේ බස් කියන එකත් දාගන්න පුළුවන් මෙතන. ඉතින් මෙහෙම තුනක් තියෙනවා ඔය කට්ටියට පේනවා ඇති. ඉතින් ඔය කට්ටියට පේනවා ඇති මෙතන තුනක් මෙහෙම තියෙනවා. ඉතින් ඔය කට්ටියට මේකේ ටෙක්ස්ට් එකක් ලෝගෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට මේකේ එතකොට මෙතන මැජික් බටන් එක ඔය කට්ටියට නැති මේ මැජික් බටන් එක ඒක මේවා අයින් කරනවා නම් ඔය කට්ටිය මේ කතරිය ළඟට ගිහලා අතාරින්න. එතකොට අයින් වෙනවා. ඔය කට්ටියට පේනවා ඇති. මේ බලන්න ඔය කට්ටියට අයින් වෙනවා පේනවා ඇති. ඉතින් මේකේ ග්‍රීන් ස්ක්‍රීන් අයින් ගන්න පුළුවන්. එතකොට මේකේ රෙකෝඩ් කරන්න පුළුවන් ඔඩියෝ. එතකොට බිට් රේට් එක ඔටෝ තියන්න. ඉතින් රෙසලූෂන් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරේ කොහොමද ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න කියලා. මගේ අනිත් වීඩියෝස් බලන්න. ඉතින් මම වෙනදා කියනවා වගේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මගේ YouTube channel එක subscribe කරලා වම් පැත්තේ තියෙන bell icon එක click කරන්න. ආයි like කරන්න. එතකොට මේක වීඩියෝ එක යාළුවන්ට වැදගත් හිතෙනවා නම් මේ වීඩියෝ එක share කරන්න. එතකොට මේ වීඩියෝ එකේ වැරද්දක් තියෙනවා නම් පහළ comment කරන්න. එහෙනම් අපි වෙනදා ගමු. එහෙනම් ඔය කට්ටියට සුබ දවසක්.